ගර්භණී සමයේ ආබාධ හඳුනා ගැනීම ඔය අල්ට්‍රාසවුන්ඩ් ස්කෑනින් කියලා කරන්නේ දැකලා තියෙනවද? ඒ ස්කෑන් කරනවා පව කරන්නේ ආබාධ හඳුනා ගන්න. ඊට පස්සේ පුළුවන් මේ කලලාවාරික තරලය ගන්න නීඩල් එකකින්. ඒ කලලාවාරික තරලයේ තියෙනවා ළමයාගේ සෛල අර මතු පිට තියෙන සෛල එහෙම එක දෙක ගැලවෙනවනේ. ඒ සෛලවල ගෙනෝමය DNA බලලා බැලිය හැකි විකෘති තියෙනවද කියලා. ඒතර විකෘති සහිතව උපන් ළමයේද කියලා බලන්න පුළුවන්. දැන් එච්චරට ඒ තාක්ෂණය දියුණුයි. අන්න ඒවා හොඳ වැඩ. හරි. ලෙමෝ ළමයෙක්ට ඔලු දෙකක් තියෙනවා කියලා අඳුන ගන්න. පුළුවන් ද අම්මගේ බඩ ඇතුලේදී ඒක නිවැරදි කරන්න? බෑ. සමහරට උපතින් පසුවත් අමාරු වෙනවා. මට කියන්න බලන්න අන්ධයිද කියලා අඳුනගත්ත හැකිද? බෑ. උපදින්න වෙනවා. ගොළුයිද කියලා අඳුන ගන්න බෑ. ලියන්න. අපි කිව්වා ඒවා නිවැරදි කළ නොහැකිය කියලා. එතනම ලියන්න කෙසේ නමුත් මේ පරීක්ෂණ මගින් මව්පියන්ට අවශ්‍ය තීරණ ගැනීම සඳහා සමහර ළමයි ඉන්නවනේ ඩිලිවරි එක වෙලාවේ අම්මා මැරෙනවා වගේ ප්‍රශ්න තියෙනවා. ඒ ළමයි ඒ ප්‍රශ්න තියෙනවා. ඒතර ඉතින් මව්පියන්ට අවශ්‍ය තීරණ ගැනීම සඳහා ඔවුන් කලින් දැනුවත් කිරීමේ හැකියාව ලැබේ. ඒක හොඳ වැඩක්. ඔවුන් කලින් දැනුවත් කිරීමේ හැකියාව ලැබේ. එතකොට ඉතින් අම්මගේ තාත්තගේ කැමැත්ත ඇතුව ගබ්සාවකට ඉඩ දෙනවා වෙන්න පුළුවන්.